right ද අපි link එක දුන්නේ නැති හින්දා link එක තියෙන තැන හොයා ගන්න ඕන Google එකට ගිහිල්ලා යන් Google එකේ search කරන්න A level ICT Sinhala medium syllabus A level ICT Sinhala medium syllabus गूगल लगे सर्च करना है कमान है हरे सर्च करने वाला है ना नहीं दस सी याहू एके सर्च इन याहू डिफ़ॉल्ट सर्च इंजन करती है कमान है सर्च इन देना को गूगल लगे देना को तैयार सर्च इन है स्लो गूगल ट्रॉम में गए हरे और टाइप करना google.com के लिए उधर गूगल के लगा हाला कंट्रोल लगा एंटर का इगहान वही कदे हरी मम्मा के स्ट्रीन के पेन ना शेयर करने हैं हरी अभी मैं विदिर सर्च करा मैं ए लेवल आईसीटी सिंगल मीडियम सिलेबस के ला गूगल के सर्च करा मैं अभी टे विश्वास करने पुलवां वहां दा वेब बढ़ावी करे ना nie.lk जाति का अध्यापन आए इतने वेब बढ़ावी nie.lk एक एंटर एक टे यान ना होना හරි එතකොට අපිට කියනවා සිලෙක්ට් කරන්න කියලා සිලබස් එක මම මෙතනින් සිලෙක්ට් කරනවා ඔයාලා සිංහල මීඩියම් නේ සිංහල විෂය නිර්දේශය කියලා සර්ච් ක්ලික් කරලා හරි එතනින් මම තෝරනවා ශ්‍රේණිය 12 කියලා විෂය නිර්දේශයන් පෙන්වන්න කිව්වම මට පෙන්වනවා මෙන්න මේ වගේ මම මෙතන තොරතුරු සහ sannivedana තාක්ෂණයේ 2017 අලුත් එක වෙන්නේ එතකොට පරණ සිලබස් නේද මේ උඩින් තියෙන අප්ඩේටර් හරි එතකොට මෙතන රයිට් ක්ලික් කරාම නැත්නම් මේ උඩට ගියාම බලන්න මෙන්න මෙතන මේ මේ හරි ස්ටේටස් බාර් එකේ මම මේ රවුම් කරලා පෙන්නන තැන හොඳින් බලන්න මට ලින්ක් එක පෙන්නනවා මම මේ රවුම් කරන තැන හොඳින් බලන්න මෙතන ලින්ක් එක පෙන්නනවා මේක උඩට යනකොට මේ මොකද්ද ලින්ක් එක කියවන්න බලන්න මොකද ලින්ක් එක පේන එක කියවන්න පුතේ මොකක්ද තියෙන්නේ නදු www.nie.lk flash pdf files slash pg slash a level c a l c s y l i c t pdf කියලා දෙනවා ඉතින් එක්ක අපිට මේක මතක තියාගෙන මේක ටයිප් කරන්න බෑ එහෙම මතක තියාගෙන අමාරු වෙනවා අපි මේක රයිට් ක්ලික් කරලා copy link මෙතන copy link address රයිට් ක්ලික් කරලා copy link address කියන එකට යනවා එහෙම ගියාට පස්සේ අපිට පුළුවන් Sublime එකට තවම notepad එකට ගිහිල්ලා ඒ notepad එකේ මේ link එක update කරගන්න href equal කියලා මෙන්න මේ link එක දෙන්න. ඒ copy වෙන මේ percentage 20ක් කියලා ආවේ අපිට space එක හරි. මොකද space තියන්න සාමාන්‍යයෙන් spaces තියන්නේ නැහැ link වල ඒකට අපි කියනවා URI encode වෙනවා කියලා. ඒ space එක වෙනුවට තමයි මේ percentage 20 ආවේ. මේක නැතත් වැඩ කරනවා මෙහෙම space එකක් තිබ්බොත් ඒ තියෙන එක තියන්න හරි ඉන්න කොහොමද? कॉपी का लगाने वाला स्पेस का किन्हीं परसेंटेज विस्तृत दिए थे हरी मैं का तमा कराने की भी तेरे ना जाएंगे सर्चुना दे नहीं दे उनका दे आये शेयर कराने वाले स्ट्रीम
आय शेयर करने बाद ना स्ट्रीम एक मटे हरी गूगल लेकर टेन को गूगल ट्रॉम लेकर टेक ओके टाइप कराने को गूगल किया ना एंटर कराना उनका दे सर्च चिन्ह थी ओपेरा ब्राउज़र का तो ये वाकई में दे स्लो दे बाला ना ओपेरा ब्राउज़र की हाल ये है कि गूगल के लिए सर्च करन इसलम GOOGLE एक टाइप करन देन कंट्रोल लेकर एंटर का गहन ओ ए सर्च करना कंट्रोल लेकर एंटर का गहन ना मेरे डॉट कॉम में भी लेके लिया ना हर कमांड ने कदे ये वाके सर्च कर वाके बैठा करें ना तो सर्च कर ऐसा मैं लैपटॉप को मुकक्खरी वेला तीन नहीं क्या ने मैं खाली क्लास वाले दिन ना मेरे उना हॉटस्पॉट वालिंग मामा दिन नहीं हिंदा तो जान लेते हैं ना हॉटस्पॉट वालिंग तो ना तो नाम प्रश्न है ना देखो यार मेल सर्विस एक दिन ना वेब सर्विस एक दिन तो प्रश्न होती है बैटरी लो प्रश्न है तीन एक अपने कर गए चार्जर का कहा डेट टाइम बोला ना डेट टाइम आ रही थी ना कंप्यूटर के डेट टाइम हर दिन बोला टॉस कर ले अरे ने डेट टाइम थारी उनका खारे इश्यू एक अत्यंत नमन बना नमन पास से वागे हम उन ट्रबल शूट कर लेते हैं ना वही प्रश्न ही खारे दरन डबा में लिंक को आटे वाला ना ये वाला लिंक का दाला बना ने पुलवां ये तीतिंग बना ने इखाने हम त्यानवा देख ले बना ने लिंक का बटन है तीन द इंटरनेट वाले सर्च इन वाले का तीन समाटे डायरेक्टली आने को टो वाटा कराना तीन रहती है बालान को मम्मा मैंने मे मम्मी टाइप कर पे का मंगे हैं मम्मी वालों वाले चैट टके वाह एक हम यूज़ कर ला बालान में लिंक के वाटा करना तो चाहिए उन टाइप कर पे के वो एक हम पाविच कर ला बालान देवा इंटरनेट प्रश्न है ना इंटरनेट प्रश्न है तीनों ना सूम इन ना दरी नहीं इंटरनेट है ना वाह वेब वेब प्रोटोकॉल लेके तो हमारा प्रश्न है හරි ඊට පස්සේ බලන්න එහෙම කරාම ඔයාලට මේක මේ hello.html ඕපන් කරාම visit google කියන එක දැන් ඇත්තට මම වෙනස් කරානේ ඒක ක්ලික් කරාම වෙන්න ඕන ICT syllabus එක download වෙන්න ඕන ඒ level ICT syllabus එක තියෙන තැනට යන්න ඕන හරි ආ මම අප්ඩේට් කරලා නැහැ ඒක මට දාන්න පුළුවන් download सिलेबस के लो जब मम्मी का सेव करा हम हमें थी डाउनलोड सिलेबस देंगा रहे सिलेबस से का डाउनलोड भी देखा ना समाज वाह बालन ने एक आदमी नवा देखी लेकिन नवा ना वहाँ ये ब्राउज़िंग पार्ट टकित सर्चिंग ने कदम बैठा कराने सेव कर ला बालन ने डाउनलोड सिलेबस क्यों बैठा करना देखी නදුනත් බලන්න ෆෝන් එකකනොත් කරන්න පුළුවන් ෆෝන් එකේ නෝට් පෑඩ් මේ තියෙන එඩිට් කරන්න HTML එඩිටර්ස් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් කරලා වැඩ කරන්න. එහෙම නැත්නම් නදුන අර මේකේ වැඩ කරන්න අපි හොස්ටින් එන්වයරන්මන්ට් එකේ කරන්න. ඒකේ වැඩ කරත් කමක් නැහැ. ඒ වෙබ්සයිට් එක වැඩ කරනවා. ඒක වැඩ කරනවද? ඔව්. සර්ච් එකේ ප්‍රශ්න දීන විදිහට. ඒ කියන්නේ සිලබස් එකක් ඩවුන්ලෝඩ් වෙනවද? මම ෂෙයා කරන්නද සර්? ආ හරි. නෑ නේ දැන් රොටේට් වෙවි තියෙන ප්‍රශ්නයක් තියෙන කැලගි කරකි ඩවුන්ලෝඩ් වෙනව නම් අවුලක් නෑ නැත්නම් ඉන්ටර්නෙට් යන එක ඔයා මොකක් හරි මේ VPN එකක් පාවිච්චි කරනවද එහෙමද virtual private network එක VPN එකක් හරි proxy එකක් හරි මොනවා හරි ඉන්ස්ටෝල් කරගත්තද software එක එහෙම වෙන්නත් පුළුවන් ඔහොම ප්‍රශ්න වෙන්නේ
ලින්ක් එකට යන්නේ නැහැ නේද ලින්ක් එක කැරකි කැරකි තියෙනවා ලින්ක් එකට යන්නේ නැහැ ලින්ක් එක කැරකි කැරකි තියෙනවා බ්‍රවුසර් එකේ මේක මොනවා හරි අවුලක් තියෙනවා හරි අපි ඒක බලමු ෆික්ස් කරගන්න මම රිමෝට් කනෙක්ට් කරලා ඒක හදන්න පස්සේ හරි ලින්ක් එක වැඩ කරනවා නේද ලින්ක් එකට යන්නේ නැහැ ඔයාගේ මොකද බ්‍රවුසර් එක ත්‍රූ ඔයාගේ ඩේටා යන එක මොනවා හරි වෙලා බ්ලොක් වෙලා තියෙන්නේ ඒක වෙන්න පුළුවන් සමහර සොෆ්ට්වෙයාර් වලට ඒක වෙනවා ප්‍රොක්සි සර් මම මේ ළඟදී අර WMAP කියලා සර්වර් එකක් තියෙන්නේ. ආ. නැත්තම් මේ ඒක වැඩ කරන්නේ මොකක් හරි ඒකින්. ආ ඒක එහෙනම් වාගේ මේ මොකක් හරි DNS වලට හරි මොකක් හරි ප්‍රශ්නයක් වෙලා ඇති ඉතින්. මේ ඒත් ඉතින් මතන්දි දැන් ඒත් IP address එකෙන් සමහරකට වඩා චෙක් කරගන්න පුළුවන් එහෙමනම් යනවද කියලා. වා යන්නක පුතේ මේ මං චූටි දව මේකත් මේ ඉන්ටර්නෙට් වලට සම්බන්ධ දෙයක් ඉන්න මම මෙතනදී ඉප කියලා දෙන්නම්. Windows එකයි RK press කරන්නකෝ. Windows එක යාරක CMD කියලා ටයිප් කරන්න CMD කියලා ටයිප් කරලා එන්ටර් කරන්න දැන් ටයිප් කරන්න PING space www.google.com කියලා PING space www.google.com then enter karan hari pin request ekak etanin weda karanne ne hari control ekai c ekai gahan control c ekak gahan then type karanna PING space menna me IP address ekak denna 216.58.203.4 PING space space atai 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 dot atai dot oh, oh atai dot atai dot atai dot right wage me request ekak eliyata yanne naha puthe ekena wage connectivity ekak check karaganna connectivity ekin eliyata yanne naha ekena block wenawa mokak hari prashnayak inda block wenawa ape zoom connect wenawa control c එකක් ගන්නකෝ අය හරි cancel වුණා ip config කියලා ගහන්න ip config ip config fig fig enter කරන්න හරි දැන් ඔයාට පෙන්නනවා ආගේ hotspot එකේ ip එක 231යි හරි ඒ ටික පෙන්නනවා මෙතනින් පෙන්නනවා temporary and PING කියලා ටයිප් කරන්න space 192.168. හතලිස් තුනයි ඩොට් එක කියලා ටයිප් කරන්න किसी विधि का कनेक्शन ने का कदन नहीं है हरे मुका करे प्रॉक्सी सॉफ्टवेयर का दर मतलब प्रॉक्सी रिलेटेड सॉफ्टवेयर मुका करे तो इधर ने कोई हम प्रश्न आती है नहीं होता ना මට හිතා ගන්න බෑ zoom connect වෙන්නේ කොහොමද කියලා zoom උත් එතකොට ඇත්තටම වෙනම proxy එකක් කරා connect වෙන තත්ත්වයක් තමයි මට නම් පේන්නේ දැන් ඔයාලට වාගේ මේ එකටවත් connect වෙන දෙන්නේ අඩුම ගාන වාගේ hotspot එකටවත් connect වෙන දෙන්නේ නැහැ අතනේ ඔයා browser එකේ settings වලට යන්න පුතේ
නැත්නම් සර්ච් කරන්නකො චේන්ජ් ප්‍රොක්සි සෙටින්ග්ස් කියලා ඔන්න ඔතන සර්ච් කරන්න වින්ඩෝස් කී එක ප්‍රෙස් කරලා චේන්ජ් ප්‍රොක්සි සෙටින්ග්ස් space proxy routine change proxy settings and write it again automatically detect settings paladin manual proxy ekak dilat ne try already amko ප්‍රොක්සි දීලා තියෙන්නේ Google එකටවත් පින් වෙන්නේ නැතුව මෙතනින් දෙන්න විදියකුත් කොකෝ ඕෆ් කරනකොට ඔටෝමැටික් ප්‍රොක්සි සෙටප් එක හරි දැන් ආපෝ කමාන්ඩ් ප්‍රොම්ප්ට් එකට යන්න ඕනේ කමාන්ඩ් ප්‍රොම්ප්ට් එකට අර ගිහිලා තිබ්බේවා කලින් CMD එකට ගිහින් ඒකට යන්න සැකේ කළු පාට ස්ට්‍රීම් දැන් අප් ඇරෝ එක ගහන්න අප් ඇරෝ එක එන්ටර් කරා දැන් යනකොට අර ප්‍රොක්සි සෙටප් එකට යනකොට ඔටෝමැටික් ප්‍රොක්සි සෙටප් කියන එකට දැන් ඕන් කරන්න අපෝ දැන් යන්න බලන්න අතන දම්බල right මන්ටර් හොස් ෆයිල් එකට හරි මාක් කරලා ටිකක් ලොකු ඩැමේජ් එකක් වෙලා තියෙනවා වගේ පේන්නේ කොහොම නැත්තම් සොෆ්ට්වෙයාර් එකකින් බ්ලොක් කරනවා වගේ මේ වේක ARP minus A කියලා ගහන්න බලන්න ARP space minus A space माइनस ए एंटर करना वो आगे मोबाइल फोन ने किंग इंटरनेट यार ऑन है यार ऑन හරි මම එනි ඩෙස්ක් දාලා ඔබ වෙනමම චෙක් කරන්නම තව පොඩි ටූල් එකක් දාලා බලන්න ඕන ඔබ. ඒක මම වෙනමම චෙක් කරනවා වගේ ඇන්ටි වෛරස් එකක් මාක් කර තියනවාද? ගත්ත වෙනම සොෆ්ට්වෙයාර් එකක්ද? ඇන්ටි වෛරස් එකක් තියෙනවනේ දවස්ත කොහෙද? දැන් චුට්ට ෆයර්වෝල් කියලා සර්ච් කරන්න කිව්වොතේ ෆයර්වෝල් කියලා. එතන ෆයර්වෝල් කියලා සර්ච් කරන්න. නෑ නෑ F I R E F I R E wall on hayo thiyene windows defender firewall කියන එකට යන්නකෝ with advanced security right එකට යන්න. ඉතින් බලමු එතන නොත් මේවා කරලා. නෑ අතන close කරන්නකෝ ආපෝ පුතේ. ආපෝ search කරන්න firewall කියන firewall ඔතන තියෙන settings වල windows defender firewall කියලා settings වල බලන්න මේ උඩින් දෙවෙනියට තියෙන උඩින් දෙවෙනියට හරි දෙවෙනියට දෙවෙනිය ඔය උඩ ඊළඟ ඊට උඩ එක ඊට උඩ එක ඊට උඩ එක ඊට අනේ තමයි ක්ලික් කරන්න හරි මෙන්නකො එතකොට ඔතන තියෙනවා turn windows defender firewall on off කියලා එකක් තියෙනවා එකට right ඒකෙන් ඔක off කරන්නක පොඩි වෙලාවකට පස්සේ ආයෙ on කරගන්න turn off defender firewall off කියන එක ක්ලික් කරන්න off කියන එක ක්ලික් කරන්න ආයෙත් off කියන එක ක්ලික් කරන්න ඊළඟට හරි දැන් okay කරන්නකො okay කරන්න then close karanna ko then balanna apo up arrow ekak gahala up arrow ekak deparak gahala enter karala thawa para ah enter karala e yanne ne
एंटर कर कंट्रोल सी गहन को कंट्रोल सी आया आप पैरों का गहन आया आप पैरों का गहन आओ कैसा है देंगे एंटर करें नहीं अभी बस से बाला में कर हरिश को हागन हमारे बस से बल हरि देखो ये करापु ये वाटी के पड़ी स्टेप्स टेक आती है नहीं उपर लंदो पर आप समाट रहा देगा ते ना फायरवॉल लेके एक आता मा मम्मी कमांड्स टेक किया ला देना देंगे मैं कहती इंटरनेट ईमेल वाले वाले देगा ते ने का किंदा एक आता मा अभी पाविच करापु एक कमांड लेका आईपी कॉन्फ़िग एक मैक वाला ना आईएफ कॉन्फ़िग नेता लिनक्स वाला ना आईएफ कॉन्फ़िग आईपी कॉन्फ़िग के किंग तमांगी आईपी के बला गाना पुरे මේ තන්දි මගේ IP එක මේ තියෙන්නේ 192.168.8.103 තමයි මගේ IP එක තමයි මගේ IP address එක හරි ඊළඟට එතකොට තවයි command එකක් මම කියලා දුන්නා ඒ තමයි PING PING command එකෙන් බලන්න පුළුවන් යම්කිසි website එකක් එක්ක අපිට connection එකක් තියෙනවද කියලා. නදුනවාට try කරන්න පුළුවන්. PING www.google.com. එතෙන්දී අපිට reply එකක් එනවනම් ඒ කියන්නේ අපේ connection එක තියෙනවා. මේ තියෙන මට reply එකක් එනවා. ඒකේ තේරුම මගේ connection එක break වෙලා නැහැ. දැන් දෙවනි ක්‍රමය තමයි මේක හොයා ගන්න. හිතන්න මෙහෙම ගැහුවම වැඩ කරන්නේ නැහැ. හැබැයි මම type කරනවා මෙහෙම. मैं टाइप करना मगे आईपी एड्रेस है मैं टाइप करना PING स्पेस केला मगे आईपी एड्रेस है टाइप करना खाली इन्हें कट मटा उत्तर दूने नहीं केला ही था ना हमें देवनी एक टर उत्तर देना ही केला ही था देवनी एक टर उत्तर देना वाला मैं के तेरू में पालेवनी एक टर उत्तर नोदी देवनी एक टर उत्तर देना वाला पालेवनी का मंगे पिंग www.google.com केला नहीं एक टर उत्तर नोदी पिंग ping www.google.com කියන එකට උත්තර නොදී මේ දෙවනි ping කියලා ගහලා IP address එකට උත්තර දෙනවා නම් ඒ කියන්නේ DNS වල ප්‍රශ්නයක් DNS domain name system කියන්නේ නම IP එකට convert වෙන්නේ නැහැ. ඕගොල්ලන්ගේ මේවා වල තියෙනවා මතක phone වල තියෙනවා නේද phone book එක. phone වල තියෙනවනේ phone book එකක් තියෙනවද? නඳුන් කො උත්තර දෙන්නේ නැහැ. phone එකේ තියෙනවනේ phone book එකක් නම්බර් සේව් කරලා තියෙන ආ හරි මේ නම්බර් සේව් කරලා තියෙන ෆෝන් බුක් එකේ ඔයාගේ දැන් අපිටම ඔයාට යාළුවෙක් ඉන්නවා කවිෂ්ක කියලා හැබැයි යාගේ නම්බර් එක නැහැ ඔයාට කවිෂ්ක කියලා නම ගහලා කෝල් එකක් ගන්න පුළුවන්ද ඔයා සේව් කරලා නැහැ කියලා හිතන්න කවිෂ්කගේ නම බෑ නේද සේව් කරලා නැත්නම් කවිෂ්ක කියලා නම ගහලා කෝල් එකක් ගන්න ඔයා සේව් කරලා තිබ්බත් කවිෂ්කගේ නම ඔයාට නම්බර් එක මතක නැහැ කවිෂ්කගේ නම සේව් කරලා තියෙනවා नंबर एक आते का देंगे आने पुलवा पुलवा हेतु है काविश के नाम है नंबर का इसे ओके लती है ना वाना वो आटा गाने पुलवा हेतु है आगे फोन बुक के का रेस्पॉन्सिबल है आप अगर कि हम बारा गाने में वो आगे क्या ना काविश के नाम है आगे नंबर के टक कॉल कन्वर्ट कर ला कॉल लेके आवाना वागा कि हम फोन बुक के का गाना ඉතින් එහෙම තමයි DNS domain name service එක වැඩ කරන්න පුතේ ඉස්සරහට අපි මේක තියරි පාට් එක ඉගෙන ගමු ඒ දැනට මතක තියාගන්න DNS මම හිතන්නේ අපි මේක කතා කරත්ත මන්ද network in වලදී කතා කරා. ඔව් network in වලදී කතා කරා. DNS වැඩ කරන්නේ domain name එක IP address එකටත් IP address එක domain name එකටත් convert කරන එකනවා තමයි DNS. ඉතින් මගේ පළවෙනි එකට උත්තර නොදී දෙවෙනි එකට උත්තර දෙනවා නම් DNS අකුලක්. ඒක තමයි මම බැලුවේ මුලින්ම අරගේ computer එකේ internet යන්නේ නැහැ කියන්නේ බෑ. මොකද zoom එක එනවා නම් internet යන්න ඕන. ඇත්තටම වෙන්නේ website visit කරන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි zoom connect වෙනවා zoom connect වෙනවා කියන්නේ internet සේවාව තියෙනවා යාට එහෙම නැත්නම් zoom connect වෙන්නේ නැහැ හරි සමාල්ලාට මේක වෙන්න පුළුවන් හේතු කීපයක් තියෙනවා එකක් තමා හරිද එකක් තමා දැන් දෙවනි හේතුව මම කරන දෙවනි හේතුව මම අහුවා ආ proxy server එකක් දැම්මද proxy එකක් දැම්මද කියලා මම අහුවා හරි proxy එකක් දැම්මද කියලා අහන්නේ සමහර proxy servers සමහර ඒවා තියෙනවා අර අපිට පුළුවන් proxy කියන software එක දාලා මේ සයිට් වලට යන්න එපා මේවට යන්න දෙන්න එපා මේවට යන්න කියලා බ්ලොක් කරන්න පුළුවන් ගොඩක් වෙලාවට අපේ ගෙදර ඉන්නවනම් චූටි ළමයි අපිට ඕනනම්
ඒගොල්ලොම නවත්තන්න YouTube යන එකෙන් අපිට පුළුවන් රූල් එකක් ඇඩ් කරලා ප්‍රොක්සියක් කරහා YouTube බ්ලොක් කරන්න. නැත්නම් මෙන්න මේ වෙබ්සයිට් එක මේව බ්ලොක් කරන්න, මේ සර්විස් බ්ලොක් කරන්න. ඒකයි මම මේ ප්‍රොක්සියක් දැම්මද කියලා. හරි ප්‍රොක්සියක් හරි VPN එකක් හරි දැම්මද කියලා ඇහුවේ. ඒ වගේ බ්ලොකින් පාර්ට් එකක් යන්න පුළුවන් නිසා. ඉතින් යා දුන්න උත්තරේ විදිහට මම හිතුවා එහෙම එකකුත් දාලා නැතුව ඇති කියලා. ඉතින් අකි වර මේ මොකක් හරි ටූල් එකක් දැම්ම කියලා. මම හිතන්නේ එතනදී සෙටින්ස් චේන්ජ් එකක් මොකක් හරි වෙන්න ඕන. බාහිරෙන් අපිට බාහිර අන්තර්ජාලයත් එක්ක අපි මේ අපේ අභ්‍යන්තර ජාලය බාහිර ජාලයත් එක්ක සම්බන්ධ වෙද්දී එහෙම නැත්නම් වෙන විදිහකට ඉක්කොත් සරලව අපේ කම්පියුටර් එකේ ඉන්ටර්නෙට් යද්දී එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් ජාලයක් තියෙනවා නම් අපිට ලෝකල් ඒරියා නෙට්වර්ක් එකක් LAN එකක් තියෙනවා නම් අපේ මේ ජාලය බාහිර ජාලයකට සම්බන්ධ වෙද්දී වෙනත් ජාලයකට සම්බන්ධ වෙද්දී ඒ බාහිර ජාලයෙන් එන්න පුළුවන් ට්‍රෙක්ස් නවත්තන වගේම අභ්‍යන්තර ජාලයෙන් එළියට යන්න පුළුවන් සමහර ගේට්ටුත් වහනවා. ෆයර්වෝල් එක කියන්නේ හරියට අපේ බිත්තිය වගේ. ඒ බිත්තිය අපි කියන තැන් වල තමයි ජනෙල් තියෙන්නේ. අපි කියන තැන් වල තමයි දොරවල් තියෙන්නේ. ඉතින් කාට හරි එන්න ඕන නම් එකපාර බිත්තිය හරහා එන්න බෑ. හිතන්න ඕන ගෙදරට ණයෙක් එනවා. ණයා බිත්තිය හරහා එනවා. එහෙම ඒවා වෙන්නේ නැහැ. හරි. එහෙම ඒවා වෙන්නේ නැහැ. එහෙම ඒවා වෙනවා කියලා ආරංචි තියෙනවා සමහර තැන් වල. එකපාර ණයි මතු වෙනවා අරවා මේවා වෙනවා. මැනිකක් කරන් ඉනවා ඒවා ඉතින් ඡන්ද කාලේට එන දේවල් මිසක් සාමාන්‍යයෙන් නැයි විත්‍යහරහා අරහෙම් මෙහෙන් නාගලෝකෙන් එහෙම් මෙන් ඉන්නේ නැහැ හරි ඒවා එක එක තියෙනවනේ නේද මුතු අපේ ලංකාවේ බිලීෆ්ස් තියෙනවනේ එක එක ඒ වගේ දේවල් ඉතින් එහෙම ඉන්න ඉන්දියාවෙත් තියෙන ඉන්දියාවෙත් තියෙන ලංකාවෙත් තියෙන අපේ රටවල් දෙකක් එක සමානයි වගේ පිස්සු වැඩ වලට ඉන්දියාවෙත් තියෙන ඒ නැයි වෙලා මිනිස්සු වෙනවා මිනිස්සු වෙලා නැයි එනවා මනුස්සය වෙනවා මනුස්සය නෑ වෙනවා ඒ වගේ තියෙන ඉතින් හරි ඉතින් ඒවා සාමාන්‍යයෙන් අසාමාන්‍ය දේවල් ඉතින් කොහොම වුණත් බිත්ති හරහා කාටවත් එන්න බෑ බිත්තියක් කඩාගෙන ඇරෙන්න ඉතින් ෆයර්වෝල් එක කරන්න ඒ වගේ පාලනය කරලා තියෙන ගේට්ටු තියෙන්නේ දොර ඇරලා තියෙන්නේ දොරෙන් එන්න පුළුවන් කට්ටියට එකපාර අලියෙක් ආවොත් දොරෙන් එන්න බෑ හරි ඒ වගේම ජනෙල් තියෙන්නේ සමහර ජනෙල්වල අර මේ ඩ්‍රිල්ස් ගහලා තියෙන හරහට ඉතින් එහෙම ගහලා තියෙනවනම් ජනෙල්වලුත් ජනෙල්ලා කැරලා තියෙන වෙලාවට උනත් අපිට එකපාරම ඌරෙකුට ජනෙලෙන් පණින්න බෑ ඒ වගේ කන්ඩිෂන්ස් තියෙනවා ඉතින් ඒ වගේ තමයි ෆයර්වෝල් එකෙන් සමහර සේවාවලට එන්න ඉඩ දෙනවා සමහර සේවාවලට එන්න ඉඩ දෙන්නේ නැහැ ඉතින් යම්කිසි ෆයර්වෝල් රූල් එක වැරද්දක් නිසාත් ජයනික කම්පියුටර් එකේ ඉන්ටර්නෙට් නැති වෙන්න පුළුවන්. ඒ හින්දා තමයි මම දෙවණියට කිව්වේ අපි ෆයර්වෝල් උත් ඔෆ් කළ බලමු. ෆයර්වෝල් ඔෆ් කරාට පස්සෙත් එයාගේ කම්පියුටර් එක කිසිම සද්දයක් නැහැ. අඩුම තරමේ එයාගේ කම්පියුටර් එකේ රවුටර් එකටවත් පින් වෙන්නේ නැහැ. රවුටර් එකට කියන්නේ ආගේ ගේට්වේ නැත්තම් එයා මේ වෙලාවේ සම්බන්ධලා ඉන්න හොට්ස්පොට් එකටවත් පින් වෙන්නේ නැහැ. හරි මට පුළුවන් මගේ හොට්ස්පොට් එක හොයාගන්න පුතේ මේ වගේම IP config වගේ IF config එතකොට මම සම්බන්ධ වෙලා ඉන්න හොට්ස්පොට් එක හෝ රවුටර් එකේ ඇඩ්‍රස් එක මට එක පෙන්නනවා මේ තියෙන්නේ මගේ IP එක ඒ වගේම හරි මට එක තැනකදී පෙන්නනවා මගේ රවුටර් එකේ IP එක මෙතන පැහැදිලිවම පේන්නේ නැහැ ගොඩක් වෙලාවට අපි මට එක ගෙස් කරන්න පුළුවන් බලමු මෙතන පේන්නේ නැහැ හරි මෙතන බ්‍රෝඩ්කාස්ට් IP එක තමයි තියෙන්නේ ඒකට කමන්නේ මම පින්ක් කරන්නම් රවුට් එකට 192 මගේ එක 168.8. හරි මේකත් දැන් මගේ එකෙන් රවුට් එකටත් යනවා රවුට් එකෙන් එටත් යනවා රවුට් එකෙන් එළියටත් යනවා දැන් මගේ එකෙන් හොට්ස්පොට් එකට යන්නේ නැහැ හොට්ස්පොට් එකෙන් එළියට යන්නේ නැහැ හරි ඊළඟට වෙන්න පුළුවන් අකරතැබ්බේ තමයි මේ තුන්වෙනි එක හරි මේක තමයි දැන් අපේ කන්ට්‍රෝල් එකේ අපි බලන්න බැරි වුණේ අපිට බලන්න බැරි වුණ දේ තමයි රවුටර් එකේ හෝ හොට්ස්පොට් එකේ මොනාහරි ටූල් එකක් දාලා අපි සෙටින්ස් වෙනස් කරලා තියනවාද මොකද හොට්ස්පොට් එකට පුළුවන් මං වාව පෙන්වන්න එපා මගේ මට පින් වෙන්න එපා මට සිකියුරිටි සොෆ්ට්වෙයාර් එකක් මම දාගන්නවා මගේ මොබයිල් ෆෝන් එකට එහෙම නැත්නම් සිකියුරිටි ඉම්ප්ලිමන්ට් කරනවා මගේ රවුටර් එකේ
දැන් මට ප්‍රශ්නයක් එනවා මේ රවුටර් එකේ තියෙන සෙටින්ග්ස් ඉඳලා එයා මට සමහර දේවල් කරන්න දෙන්නේ නැහැ නැත්නම් ෆෝන් එකේ වාදාපු අලුත් software එකක් නිසා මේ ෆෝන් එකෙන් හැදෙන hotspot එකේ සමහර දේවල් කරන්න දෙන්නේ නැහැ ඉතින් මේක චෙක් කරන්න නම් ජයනිගේ කම්පියුටර් එක තවත් ෆෝන් එකකට තව hotspot එකකට කනෙක්ට් කරලා බලන්න ඕන එතෙන්දී ඉන්ටර්නෙට් යනවා නම් ප්‍රශ්න තියෙන්නේ කම්පියුටර් එකේ නෙවෙයි අර hotspot එකේ හරි ඒක තමයි ජයනි වාට ඊළඟට කරන්න තියෙන දේ ඒක මම දැන් කරේ නැහැ ඊළඟට බලන්න එහෙම දැන් ඔය විදිහට දැන් ඔයාගේ ඔය ප්‍රොබ්ලම් එක මම පෙන්නේ ඔයාගේ ගැටලුව ඒක විසඳ ගන්න පියවරෙන් පියවර පියවරෙන් පියවර අපිට දේවල් කරන්න පුළුවන් ඒ තමයි මේ සබ්ජෙක්ට් එක ඔයා හරියට දන්නව නම් කරන දේවල් එහෙම නැත්නම් ඔයාට කරන්න වෙන ඒ කියන්නේ සාමාන්‍යයෙන් හරියටම දන්නේ නැත්නම් ඊළඟට ඔයා කම්පියුටර් එක ෆෝමැට් කරන එක පාටම හරි ඒ වගේ දේවල් කරන්න බෑ එහෙම එහෙම මුකුත්ම කරන්න ඕනේ ඔයාට දැන් මේ පියවරෙන් පියවර ගියාම ඔයාට තේරෙනවා මේ කිසිම පියවරකින් ඔයාගේ කම්පියුටර් එක මේ වෙලාවේ ගොඩ ගන්න බෑ හැබැයි ඔයාගේ කම්පියුටර් එකට ඉන්ටර්නෙට් තියෙනවා ඉන්ටර්නෙට් තියෙනවා කියන්නේ ඔයාට ඉන්ටර්නෙට් කනෙක්ටිවිටි එකේ ලැබීමේ ප්‍රශ්නයක් තියෙනවා හැබැයි යම් කිසි මෘදුකාංගයකින් තමයි යම් කිසි software එකකින් තමයි ඔයාව බ්ලොක් කරන්නේ ඒ software එක ඔයාගේ කම්පියුටර් එකේ තියෙනවද කියන එක අපි බැලුව බොහෝ දුරට නැහැ හැබැයි තියෙන්න පුළුවන් සමහර වෛරස් එකක් වෙන්නත් පුළුවන්. යා බ්ලොක් කරනවා වෙන්න පුළුවන්. දෙවැනි එක තමයි ඒක තියෙන්න පුළුවන් ඊළඟ තැන වගේ මොබයිල් ෆෝන්. ඉතින් එතන චෙක් කරාට පස්සේ තමයි අපිට හරි නිගමනයකට එන්න වෙන්නේ ඊළඟට මොකද කරන්න කියලා. හරිද ජයනි? වාඩ තව ෆෝන් එකක් තියෙනවා නම් ගෙදර යා අම්මගේ හරි තාත්තගේ හරි ෆෝන් එකක් හරි කොමාරි තියෙනවා නම් නැත්නම් වාටත් ඉන්නවනේ විශේෂ යාළුවෝ එහෙම ෆෝන් එකක් තියෙනවා නම් මම පොඩ්ඩක් කනෙක්ට් කරලා බලන්න. හරිද? හොට්ස්පොට් එකක් දීලා තව. එතකොට ඔයාලට හොයාගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ මොකක් හරි ප්‍රශ්නයක් ඉඳද මේක වෙන්නේ කියලා. හරි. එහෙම නැත්නම් වෙනම රවුට් එකකට හරි එහෙම කනෙක්ට් කරලා බලන්න. ඉතින් එතකොට ඉන්ටර්නෙට් යනවා නම් අනිවාර්යයෙන්ම ප්‍රශ්න තියෙනවා ඔයාගේ ෆෝන් එකේ ඔය ඉන්ස්ටෝල් කරපු software එකක මොකක් හරි security software එකක් වෙන්න පුළුවන්. ඔයාලා මොකක් හරි secure setting එකක් වෙන්න පුළුවන්. ඒ change එකක් ඉඳ තමයි ඒක වෙන්නේ. හරි. ඉතින් ඒකෙන් අපි දේවල් ටිකක් ඉගෙන ගත්තා. අපි බලමු අපිට ට්‍රබල් ෂූට් කරන්න බැරි වුණත් දැන් මට ඔයාලට තව කනෙක්ෂන් එකක් තියෙනවා නම් පුතේ මට ආයෙ බලන්න පුළුවන්. හරි. ඒකට කනෙක්ට් වෙන්න කියලා බලන්න පුළුවන්. හැබැයි අපි දැනට ඒ වැඩේ නවත්තලා අපි ලින්ක් ගැන ඉගෙන ගන්න වැඩේට යමු. හරි. දැන් ඔන්න ලින්ක්ස් දෙන විදිය ඔයාලා දන්නවා. මේ ලින්ක්ස් එකේ ලෙවල් තව දෙයක් මම කියන්න ඕන. ඉතින් ලින්ක් එකක් අපිට දෙන්න පුළුවන් තව විදියක් තියෙනවා. ඒ තමයි ඊමේල් ලින්ක් කියන එක. හරි මේකත් එක්සෑම් එකේ මම දැකලා තියෙනවා අහලා තියෙනවා HREF කියන එක අපිට දෙන්න පුළුවන් මේක ඇතුලේ දෙන්න පුළුවන් මෙන්න මෙහෙම එකක් mail to කියලා මම දෙනවා mail to අපි මෙහෙම දෙමුකෝ dasun add something.com කියලා මම දෙනවා ईमेल टू दसन मैं हर दाल इवर मैं सेव कर मित्र तभी लाइन बी आर कमु सेव फ्रेश बल ईमेल टू दसन इक क्लिक करा मगे ईमेल क्लाइंट मित्र मगे तीन ईमेल क्लाइंट හරි මගේ තියෙන්නේ Apple mail client එක ඔබලාගේ මේක ඉන්ටර්නෙට් sorry Microsoft Outlook වෙන්න පුළුවන් Outlook Express වෙන්නත් පුළුවන් ඔගොල්ලෝ දීලා බලන්න එතකොට ඔයාගේ ඒ ඇප්ලිකේෂන් එක ඕපන් වෙලා ඔයාලට ඊමේල් එකක් යවන්න ඕන විදිහට ඊමේල් එක ටයිප් වෙලා ඔයාලට යවන්න ඕන දේවල් ටික ලියලා යවන්න පුළුවන් වින්ඩෝ එකක් ඒ එහෙම නැත්නම් ඔයා Outlook configure කරලා නැත්නම් Outlook ඕපන් වෙයි හරි ඉතින් මේ තමයි තුන්වෙනි ටයිප් හතරවෙනි ටයිප් එකේ ලින්ක්ස් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒකත් අපි පොඩ්ඩක් ලියාගමු. හරි මේකත් අපි කතා කරානේ කතා කරපු එකත් අපි සබ්ලයින් වලින් මෙතනට ගමුකෝ. මේ උදාහරණයත් ඒකත් ලියාගෙන ඊළඟ එකත් ලියාගමු ඊමේල් ටු ලින්ක් එක. අවසාන එක ලියා ගන්න අවසාන ටයිප් එක අපි තවදුරටත් ඊමේ මේ ලින්ක්ස් පාවිච්චි කරනවා ඒත් අපි මෙතනට නිකන් තමයි ප්‍රධානම ඉගෙන ගන්න ඕන මෙතනින් එහාට අපි ප්‍රායෝගිකව පාවිච්චි කරමු ඒ වගේම ලින්ක් වල දෙන්න පුළුවන් තව ඇට්‍රිබියුට්ස් ගැන අපි කතා කරන්න ඕන
ඒක අපි ඊළඟට කතා කරමු. හරි. මේක ලියා ගන්න. හතරවෙනි එක විද්‍යුත් තැපැල් විද්‍යුත් තැපැල් ලිපිනය ලින්ක් කිරීම විද්‍යුත් තැපැල් ලිපිනයක් ලින්ක් කිරීම කෙල්ලීල මේක දියාද මේල් අපි HREF කියලා mail 2 කියන එක දීලා අපිට යවන්න ඕනේ email address එක දෙන්න HREF mail 2 කියලා අපි යවන්න ඕනේ email address එක දෙන්න right මේ જાති links තමයි තියෙන්නේ ඊට පස්සේ අපි link වල attributes ඉගෙන ගන්න ඕන පුතේ අපි attributes ඉගෙන ගන්න එකේ මම ඔයාලට attributes දෙකක් කියලා දෙන්නම් ඉක්මනින් ඊට පස්සේ අදට අපි පන්ති අවසන් කරමු එක attribute එකක් තමයි අපිට use කරන්න පුළුවන් link වල target attribute එකක් තමයි target attribute එක ඉතින් අනුමාත්‍රකාව ලියා ගන්න link attributes link attributes එවැනි එක තමයි target attribute එක එකට ලියාගෙන අපි අදට පාඩම අවසන් කරමු මේක කියලා දෙන්න ලබන සතියේදී අපේ ඊළඟ මේ එක තියෙනම ඊළඟ කියන්නේ 2022 පන්තිය තියෙනවා ඒකටත් සහභාගි වෙන්න ඔගොල්ලොන්ට තියෙන ගැටළු මූලික ගැටළු නිරාකරණය කරගන්න එකෙන් පුළුවන් හරි ටාගට් ඇට්‍රිබියුට් එකට ලියා ගන්න මේ මගින් කුමන පිටුවේ लिंक එක විවෘත විය යුතුද ඇයි තීරණය කෙරේ මේ මගින් කුමන පිටුවේ ලින්ක් එක විවෘත විය යුතුද ඇයි තීරණය කෙරේ හරි ඕගොල්ලෝ පොඩ්ඩක් හොයලා බලන්න කොහොමද මේ ටාගට් ඇට්‍රිබියුට් එක යන්නේ කියලා එමනම් අපි ඉතුරු ටික ලබන සතියේ කතා කරමු දරුවනේ. හරි. ඔකලෝ හැමෝටම සුබ දවසක් සුබ රාත්‍රියක්. Night. Thank you sir. Good night sir.